අයිබුවන් සේලම දැනට දන්න හැමදෑම හරියටම දැනගත්තා ඔයාලා එකතු වෙන ස්කයිප් ප්‍රොඩක්ෂන් එකේ KNOiT නැත්නම් KNOiT YouTube channel එකත් එක්ක. ඉතින් වෙනද වගේ මම අදත් ඔයගලන්ට ගේන්නේ social media platform review video series එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් මම අද කතා කරන්න යන social media platform එක ගැන කියන්න කලින් මම ඔයගලන්ට මේ වගේ පොඩි ප්‍රශ්නයක් අහන්න. ඉතින් කවරෙන් වගේ අහනවා ඔයා use කරන social media platform මොනවද කියලා. ගොඩක් කට්ටිය කියයි Facebook, Instagram, තවත් කට්ටියක් Twitter වගේ social media platform එකක් කියයි. ලංකාවේ ගොඩක් අය මේ Reddit කියන social media platform එක මම හිතන්නේ කියයි කියලා. ශ්‍රී ලංකාවේ ගොඩක් දෙනෙක් මේ Reddit කියන social media platform එක ගැන දන්නේ නැහැ. අහලා තිබ්බත් ගොඩක් කට්ටිය මේක use කරන්න දන්නෙත් නැහැ. කට්ටිය use කරන්නෙත් නැහැ. අද මම කතා කරන්නේ මෙන්න මේ Reddit කියන social media platform එක ගැන. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඉතින් මොකද මම මේ Reddit කියන social media platform එක අද කතා කරන්න ගත්තේ කියලා. ඇත්තටම හේතු ගණනාවක් තියෙනවා. මොකද මේ වෙනකොට Reddit කියන social media platform එක ලංකාවේ ජනප්‍රිය වුණ නැතත් ලෝකයේ මේ වෙනකොට ජනප්‍රිය වෙමින් පවතින social media platform එකක්. ඉතින් Reddit ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරනවා Reddit කියන්නේ මොකක්ද? ඊට පස්සේ Reddit එකේ තියෙන features මොනවද? මේ features වලින් මොනවද වෙන්නේ? ඊට පස්සේ subreddit එකක් කියන්නේ මොකක්ද? karma point වලින් මොනවද වෙන්නේ? karma point කියන්නේ මොකක්ද? මේ වගේ දේවල් මම මේ වීඩියෝ එකේදී කතා කරනවා. අනිත් දේ තමයි මම මේ වීඩියෝ එක අවසාන වෙනකොට කොහොමද Reddit account එකක් හරියටම හදාගන්නේ කියලා දැන ඒක නිසා මේ වීඩියෝ එක අවසාන එක ඔයා ඔහොම වරන් ඉන්න. ඔයා තාමත් නොයි YouTube channel එක subscribe කරලා නැත්නම් යට දින රත් බට subscribe button එක click කරන්න bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notifications එනවා. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම බලමු Reddit කියන්නේ මොන වගේ social media platform එකක්ද කියලා. කෙනෙකුට කියන්න පුළුවන් මේ Reddit කියන්නේ Facebook හා සමාන Facebook alternative social media platform එකක් කියලා. නමුත් මේ Reddit කියලා කියන්නේ ඒ වගේ social media platform එකක් නන් නෙමෙයි. මොකද මේ Reddit කියන social media platform එකේ සංකල්පය අරමුණ වෙනස්ම එකක්. මේකේ type එක තමයි social news කියන type එක. ඉතින් මේ Reddit කියන social media platform එක නිර්මාණය කරන්නේ 2005 වර්ෂයේදී. ඉතින් මේ වෙනකොට මේ social media platform එකට අවුරුදු 15ක් විතර වෙනවා. ඉතින් මේ අවුරුදු 15 ඇතුළතදී මේ Reddit කියන social media platform එක Alexa rank 9. ඒ කියන්නේ ලෝකයේ 9 වෙනි ස්ථානයේ තියෙන social media platform එකක් විතර අපිට Reddit කියන social media platform එක මේ වෙනකොට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ Reddit කියන social media platform එකේ තියෙන විශේෂතාවයක් විතර අපිට කියන්න පුළුවන් වෙන්නේ මේකේ like කියන එක නෑ. ඒ වෙනුවට තියෙන්නේ upvote සහ downvote කියලා. ඉතින් upvote සහ downvote ගැන කතා කරනවා නම් upvote කියලා කියන්නේ නිකන් like වගේ දෙයක්. ඉතින් downvote කියලා කියන්නේ unlike වගේ දෙයක්. upvote සහ downvote ගැන ගොඩක් දේවල් අපිට කතා කරන්න තියෙනවා. ඉතින් මම මේක ඔයගලන්ට සරලව කියලා දෙන්නම්. ඉතින් මොකක් හරි post එකකට මොකක් හරි අපි upload කරපු දෙයකට upvote වැඩියෙන් හම්බෙනවා නම් ඒ post එක ගොඩක් ඉහළට යනවා. ඉතින් downvote වැඩි වුණොත් ඒ post එක පහළට ගිහිල්ලා ඉතින් මේ post එක නැති වෙලාම නෑ. ඇත්තට මේක තමයි මේ platform එකේ තියෙන වැදගත්ම දේ. ඉතින් මේකේ ගොඩක් සංකීර්ණ ක්‍රියාවලියක් තමයි වෙන්නේ. ඉතින් මම ඔයගලන්ට මේක වෙන සිද්ධිය මේ වෙන සිද්ධාන්තය සරලව තමයි කියලා දුන්නේ. දැන් අපි කතා කරමු Reddit එකේ තියෙන features මොනවද කියලා. ඉතින් මේ features ගැන කතා කරනකොට මට ගොඩක්ම වැදගත් විදිහට පෙවුනේ මේ subreddit සහ karma point කියන features දෙක. ඉතින් මම හිතන්නේ අනිත් social media platform වල මේ වගේ දේවල් තියෙනවා කියලා. ඒ නිසා මම මේ වීඩියෝ එකේදී කතා කරන්න තීරණය කරුවා මේ subreddit සහ karma point ගැන. අපි ඉස්සෙල්ලාම කතා කරමු මේ subreddit එකක් කියන්නේ මොකක්ද කියලා. අදම subreddit එකක් කියන්නේ අපිට Facebook එකේ හැම වෙන group එකක් වගේ. ඉතින් මේ group එකට අපිට join වෙන්න පුළුවන්. join වෙලා අපේ post, videos, links වගේ දේවල් මේකට upload කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි මේ subreddit ගැන කියනකොට ඔයාට කියන්න වැදගත් දෙයක් තියෙනවා. මොකද ඔයා subreddit එකක් හදන්න පොඩි දේවල් ටිකක් complete කරලා තියෙන්න ඕනේ. ඒ තමයි ඔයා මාසෙකට වැඩි කාලයක් Reddit එක join වෙලා ඉන්න ඕනේ. ඒක ඔයාට subreddit එකක් create කරන්න අනිවාර්යෙන් karma point ගොඩක් එකතු කරගෙන තියෙන්න ඕනේ. ඉතින් මේ karma point ගැන මම තව ටිකකින් ඔයගලන්ට කියලා දෙනවා.
කර්ම පොයින්ට් ගන්න තීරණය කරන්නේ මේ Reddit එකේ ඉන්න ඇඩ්මින්ස්ලා. ඉතින් ඒකින්ද මට කියන්න බෑ වාට සබ්රෙඩ්ට් එකක් හදන්න මේ වගේ කර්ම පොයින්ට් ගන්න තියෙන්න ඕනේ කියලා. කොහොම වුණත් අපිට කියන්න පුළුවන් මේ Reddit එක නිර්මාණය වෙලා තියෙන්නේ මේ වගේ සබ්රෙඩිට් ගණනාවකින් කියලා. ඉතින් ඔයා සබ්රෙඩ්ට් එකක් හදන්න තීරණය කරලා තියෙනවා නම් අනිවාර්යෙන් ඔයා දැනගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි ඔයාට මේ සබ්රෙඩ්ට් එක කවදාවත් ඩිලීට් කරන්න බෑ. අනිත් එක තමයි ඔයා සබ්රෙඩ්ට් එකට නමක් දානවා නම් ඒ නම කවදාවත් වෙනස් කරන්න බෑ. ඉතින් ඒක නිසා ඔයා මේ සබ්රෙඩ්ට් එකක් හදන්න තීරණය කරනවා නම් ඔයාට දෙපාරක් තුන් පාරක් ඊටත් වැඩි ගානක් හිතලා සබ්රෙඩ්ට් එකක් ක්‍රියේට් කරන්න හිතන්න ඕනේ. කර්ම පොයින්ට් කියලා කියන්නේ නිකන් හඳුන්වන කර්මය වගේ දෙයක්. ඒ කියන්නේ තමන් කරන දේවල් අනුව ඔයාට කර්ම පොයින්ට් එකතු වෙනවා. මම කර්ම පොයින්ට් එකතු වෙන එක ගැන මෙහෙම කියන්නම්. ඔයා පෝස්ට් එකකට ලයික් කරන තරමට කමෙන්ට් කරන තරමට ඔයාගේ පෝස්ට් එකට අප්වර්ඩ් ඒ කියන්නේ ලයික් වගේ දේවල් වැඩි වෙන තරමට ඔයාගේ කර්ම පොයින්ට් ගන්න වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයාගේ හැසිරීම තමයි මේ කර්ම පොයින්ට් වලින් තීරණය කරන්නේ. කර්ම පොයින්ට් වැඩි වෙන තරමට ඔයා සබ්රෙඩිට් වල ඔයා Reddit එකේ පිළිගන්න පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඒ කියන්නේ ඔයාව තීරණය කරනවා මොන වගේ කෙනෙක්ද කියලා තීරණය කරන්නේ ඔයාගේ තියෙන කර්ම පොයින්ට් ගන්න අනුව. ඉතින් මේ කර්ම පොයින්ට් එක ඔයගලන්ට විවිධ අවෝඩ්ස් හම්බ වෙනවා. ඒ කියන්නේ විවිධ බෑජ්ස් ඒ වගේ දේවල් ඔයාට මේ Reddit එකකින් දෙනවා. ඉතින් මේ Reddit එකේ තියෙන මේ බෑජ් හරහා තමයි ඔයාට Reddit එකේ තියෙන දේවල් එක්ක ජොයින් වෙලා Reddit එක වැඩ කරන්න හම්බෙන්නේ. අනිත් දේ තමයි ඔයා Reddit වල වැරදි විදිහට හිටියොත් එහෙම වැරදි හැසිරීම් තිබ්බොත් එහෙම කවරවා රිපෝට් කරොත් ඔයාගේ කර්ම පොයින්ට් ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ඔයා සමහර ගෲප් වලට ජොයින් කරගන්නෙත් නැහැ. ඉතින් කර්ම පොයින්ට් වල තියෙන තවත් වැදගත් දෙයක් තමයි ඔයා ගෲප් වලට ජොයින් වෙන්න ඒ ගෲප් ක්‍රියේට් කරපු ඇඩ්මින්ස්ලා කර්ම පොයින්ට් ප්‍රමාණයක් ලිමිට් කරලා තියෙනවා. ඒ වගේ දේවල් මේ Reddit එක තුල අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා කර්ම පොයින්ට් වැඩිපුර එකතු කරන තරමට ඔයාට Reddit එකේ ගොඩක් කාලයක් ඉන්න පුළුවන් වෙනවා. අනිත් දේ තමයි මේ ගොඩක් ලොකු සබ්රෙඩිට් වල අපිට බලා ගන්න පුළුවන් මේ බොට්ලා. ඉතින් මේ බොට්ලා තමයි ගොඩක් වෙලාවට පෝස්ට් ඇප්‍රූවල් වගේ දේවල් කරන්නේ. ඉතින් මේ පෝස්ට් ඇප්‍රූවල් වලට වාගේ පෝස්ට් එක ඇක්සෙප්ට් වෙන්න නම් අනිවාර්යෙන් මේ බොට්ලා මේ ඔයාලගේ කර්ම පොයින්ට් ප්‍රමාණය චෙක් කරනවා. ඉතින් ගොඩක් වෙලාවට ලොකු Reddit වල තමයි මේ වගේ බොට්ලා ඉන්නේ. සාමාන්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ පෝස්ට් එක ඒ ගෲප් එකට අදාළ දෙයක් නම් අනිවාර්යෙන් ඔයාගේ පෝස්ට් එක ඇප්‍රූව් කරනවා. කොහොමද මේ සබ්රෙඩිට් පාවිච්චි කරනවා බලන්න ඕන හැම වෙලාවෙම ආගේ කර්ම පොයින්ට් ප්‍රමාණය වැඩි කරගන්න. ඉතින් ඔයාලට තේරුණා මේ කර්ම පොයින්ට් Reddit එකට කොච්චර වැදගත්ද කියලා. ඉතින් අවසාන වශයෙන් මට ඔයගලන්ට කර්ම පොයින්ට් ගැන නම් කියන්න තියෙන්නේ කර්ම පොයින්ට් කියන්නේ අපි කියන කර්මය වගේ. කියන්නේ ඔයා කරන හොඳ හෝ නරක අනුව ඔයාට ලැබෙන දේ තමයි මේ කර්ම පොයින්ට් කියලා කියන්නේ. දැන් අපි බලමු කොහොමද හරියටම Reddit account එකක් හදාගන්න කියලා. දැන් අපි එහෙනම් Reddit account එකක් හදන්න යමු. හරි දැන් ඔයාලට පුළුවන් ඔයා කැමති ඔයාලඟ තියෙන ඕන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඉතින් මම මගේ Mozilla Firefox කියන වෙබ් බ්‍රවුසර් එක මේ වෙනකොට ඕපන් කරගෙන තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති. ඊට පස්සේ මෙන්න මෙතන search with Google or enter address කියන search bar එක උඩ මම මේ විදිහට type කරනවා. ඔයාලට පේනවාද reddit.com කියලා මම මේ විදිහට මගේ search URL එකේ type කරගෙන enter මෙන්න මේ විදිහට යනවා. ගියප පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට Reddit site එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ විවිධ post වගේ දේවල් තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ඔයගලන්ට පේනවා ඇති නිල් පාට sign up කියලා බටන් එකක් තියෙනවා. මේ තියෙන්නේ නිල් පාට sign up බටන් එක. අනේ sign up බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් continue with Google ගිහිල්ලා account එක create කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ email එක ගහලා ඔයාගේ account එක create කරගන්න. ඉතින් මම ලේසියට continue with Google කියන එක උඩ click කරනවා. click කරපුවාම account.google.com කියන site එකට redirect වෙනවා. redirect වෙලා ඔයාලට පුළුවන් කැමති ඔයාගේ email එක select කරලා ඉදිරියට continue කරන්න. ඉතින් කැමති email එක select කරලා මම මේ විදිහට continue කියලා දෙනවා. ඊට පස්සේ ඔයා මේ වගේ එකට ඉතින් ඔයාලට පුළුවන් ඔයා කැමති category එකක් select කරලා ඒකට අදාළ subreddit එකට join වෙන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති
ඔටෝමැටිකලිම සබ්‍රෙඩිට් වගේකට ජොයින් කරලා තියෙනවා. මාව ඉතින් මම ෆිනිෂ් කියන මෙතන ඔයගලන්ට පේන ඇති නිල් පාට බටන් එකක් තියෙනවා. මේක උඩ ක්ලික් කරලා ඉස්සරහට යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් ඕනනම් කැමති දෙයක් බලලා මේ ජොයින් කියන බටන් එක උඩ ක්ලික් කරලා මේ විදිහට ජොයින් වෙන්න. රයිට්. ඉතින් මේ විදිහට මම new user කෙනෙක් හැටියට Reddit එකට ජොයින් වෙන. ඉතින් ඔයගලන්ට මෙතන පේනවා ඇති පොඩි නොටිෆිකේෂන් එකක් ආවා වාගේ යූසර් නේම් එක චේන්ජ් කරන්න නැත්නම් හැම තියනවාද කියලා මම පොඩ්ඩක් zoom කරලා ගන්න පෙන්නන්නම්. ඒ දිනේ නොටිෆිකේෂන් එක. ඉතින් ඔයාලට කැමති නම් change user name කියන කොට ක්ලික් කරලා name එක change කරගන්න පුළුවන්. නැත්නම් මෙතන තියෙන keep user name කියන කොට ක්ලික් කරලා user name එක වෙනස් කරගන්න උද තියාගන්න පුළුවන්. ඉතින් මම ඔයගලන්ට පෙන්නන්නම් user name එක කොහොමද වෙනස් කරන්නේ කියලා. ඒ user name කොට ක්ලික් කරලා ඉතින් එකක් මම user name එකක් දාගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ පේන විදිහට continue කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් continue කියන බටන් එකක් තියෙනවා. alright. ඉතින් දැන් මගේ user name එක වෙනස් වුණා කියලා වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට මගේ user name එක save කරගත්තා. ඊට පස්සේ දැන් අපි ගිහලා බලමු අපේ profile එකට. මෙතන තියෙනවා my profile. අඟුලට ආගිහලා පේනවා. මේ මුල්ලේ තියෙන මේක උඩ ක්ලික් කරලා පුළුවන් user name my profile කියලා තියෙනවා. night mode ඉතින් මේ ගොඩක් settings තියෙනවා. ඔයාලා පේනදී මගේ කර්ම point එකක් තියෙනවා. මම දැන් හදාගත්ත නිසා account එක. ඉතින් මම මේක උඩ ගිහලා my profile කියනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ පේනදී මේ විදිහට මට පුළුවන් මේ cancel ලකුණ තියෙන එක ක්ලික් කරලා cover photo එකක් ඊට පස්සේ profile picture එකක් ඊට පස්සේ එහෙම දාගන්න. ඊට පස්සේ new post කියලා එකක් තියෙනවා. මේ බටන් එකක් ඒක උඩ ක්ලික් කරලා මට පුළුවන් මගේ post දාන්න. දැන් මේ විදිහට post කියන බටන් එකට ක්ලික් කරලා මට පුළුවන් මගේ post එක share කරන්න Reddit එකට. ඉතින් දැන් නැත්නම් මගේ post එක share වුණා. ඉතින් ඔයාලට පේනවාද මෙන්න මෙතන upload download දාන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් Reddit app එකක් තෝරන්න දාගන්න Google Play Store එකේ App Store එකට ගිහලා හරි ඔයාලට පුළුවන් Reddit app එක මම කියන්නේ browser එකේ ඔයාලට පුළුවන් Reddit app එක දාගන්න. ඉතින් මම කියන්නේ Reddit app download කරගන්න පුළුවන් ඔයාගේ ඕන device. ඉතින් අපි ඔය විදිහට තමයි Reddit account එකක් හදාගත්තේ. ඉතින් අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මේ Reddit කියන social media platform එක ගොඩක් set වෙන්නේ මේ Facebook එකට වඩා ඉහළ මට්ටමකින් ඉන්න අයට. ඒ කියන්නේ ගොඩක් කටයන මේ Reddit කියන social media platform එක set වෙන්නේ නැහැ. මොකද ඒකේ ගොඩක් Facebook එක වගේ comment කරන්න බෑ. අපි සාමාන්‍ය දිනයක් ඇතුළත Reddit එක තුල ඉන්න ඕනේ. නමුත් Facebook එකේ නෑ අපිට ඕන විදිහට විකාරණ තියෙකි. ඒක නිසා මේ Reddit කියන social media platform එක ගොඩක්ම set වෙන්නේ Facebook එකට වඩා ඉහළ මට්ටමක සාමාන්‍ය හොඳ කෙනෙකුට තමයි මේ Reddit කියන social media platform එක set වෙනවා. ඒක අපිට Reddit එකෙන් ගොඩක් හොඳ දේවල් ඉගෙන ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් කොහොම නමුත් මම හිතනවා මේ Reddit කියන social media platform එක ශ්‍රී ලංකාවේ හොඳම කියන්නේ Facebook එකටත් වඩා හොඳ social media platform එකක් වුණ දවසට අපේ ශ්‍රී ලංකාවේ ගොඩක් social media use කරන කටයන් ගොඩක් මනස ඇදේ ඒගොල්ලන් ගොඩක් හොඳ තත්ත්වයකට පත් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක ඔයගලන්ට දාන්න තියෙන්නේ. ඒක නිසා මම කියන්නේ පුළුවන් තරම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක Facebook එකට share කරන්න. ඉතින් Reddit ගැන කතා කරන් තව ගොඩක් දේවල් තියෙනවා. මම හිතනවා අදගෙන අපි වීඩියෝ එකෙන් ඔයාලට Reddit ගැන මොකක් හරි idea එකක් හම්බෙයි කියලා. ඉතින් අනිවාර්යෙන් Reddit account එකක් හදාගන්න. ඔයාලට Reddit account එකක් හදලා subreddit එකට join වෙන්න. subreddit එකක් නැත්නම් ඔයාලට පුළුවන් මණියා YouTube channel එක කරන මණියගේ subreddit එකට එකතු වෙන්න. ඉතින් මම ඒකේ link එක description එකේ දානවා. ඔයාලට පුළුවන් subreddit එකත් එක්ක join වෙන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් comment කරන්න. ඔයාලට මොකක් හරි Reddit ගැන ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන් මෙතන පේන ඇති මගේ social media links තියෙනවා. ඒ link අරම මම contact කරගන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක like එකක් දාන්න. මම ආයෙත් තියෙනවා මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. එතකොට Reddit ගැන අනිත් යාළුවෝ දැනගනි. එහෙනම් අපි මීට වඩා වෙනස් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්. අපි Sky Production.